සුබ සන්ධ්‍යාවක් ඔබ ස්වාධීන රූපවාහිනියේ සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් මම චරිත ධනංජය බමුණු හේන්ද්‍ර මම ගයා ලක්රුවනි අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත ශ්‍රී ලාංකික ප්‍රථම කොරෝනා රෝගියා උන රෝහලින් හමු වෙtti කොරෝනාවට එරෙහි මෙහෙයුම් ආරඹේ අගමැති මහින්ද පොහොට්ටුවෙන් කුරුණෑගලට එජාපය දෙකඩ වෙයි රනිල් පිල අලියාගෙන් සජිත් පිල දුරකතනෙන් මැකෝට දනුම් දෙයි උපාදි සිහිණය බොඳකල සරසවි ජේෂ්ඨයන් පහක් අත්අඩංගුවට රවීව අල්ලනවාද නැද්ද තීන්දුව අද නොවේ හෙට ජාතික දිනය ගුවනේ සමරන්න ජෙට් යානයේ වැදවූ පාකිස්තානු නියමුවා මරුට COVID-19 හෙවත් නව කොරෝනා වෛරසයේ ආසාදිනී වූ පළමු ශ්‍රී ලාංකිකයා මේ වන විට කොළොන්නාව IDH රෝහලේ ප්‍රතිකාර ලබනවා. ඔහුට අවශ්‍ය ප්‍රතිකාර විධිමත් පරිදි සිදු කරමින් පවතින අතර ජනතාව අනිසිබියක් ඇති කරගත යුතු නැති බවයි රජය අවධාරණය කරන්නේ. අවශ්‍ය වන්නේ මෙය වගකිව යුතු කාර්යයක් සේ සලකා රජයේ වැඩපිළිවෙලට සහාය වීමයි. මීට දින දෙකකට පෙර උනරෝගයේ වැළඳීමෙන් IDH රෝහලට ඇතුළත් වූ මෙම රෝගියාට කොරෝනා වෛරසයේ ආසාදනය වී ඇති බව තහවුරු වී තිබෙනවා. ඉතාලි ජාතිකයන් පිරිසක් සමග සිටි මෙම පුද්ගලයා 52 වැනි විහිේ පසුවන සංචාරක මඟ පෙන්වන්නෙකු බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පවසන්නේ. සංචාරක කණ්ඩායම ගමන්ගත් ස්ථාන හා ඔවුන් ඇසුරු කළ පුද්ගලයන් සම්බන්ධයෙන්ද තොරතුරු එක්රැස් කිරීම මේ වන විටත් ආරම්භ කර තිබෙනවා. මෙම පුද්ගලයා අදාළ සංචාරකයන් සමග දිවයින පුරා ගමන් කර තිබෙනවා. ඔහුගේ පවුලේ උදවිය මෙන්ම ඔහු ගමන් කළ ස්ථානවල රැඳී සිටි පුද්ගලයන් මෙන්ම ඔහු මග පෙන්වූ ඉතාලි ජාතිකයන් පිළිබඳවද මේ වන විට විමර්ශන සිදු කෙරෙනවා. උද්ගතව ඇති තත්වයේ හමුවේ චාරිකාවල නිරත වීම අවම කරන ලෙසයි සෞඛ්‍යංශ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. මේ වන විට 570 දිනක් මෙම නිරෝධායන මධ්‍යස්ථාන වලට යවලා තියෙනවා. මේ කටයුත්ත අපිට දිගටම කරගෙන යන්න සිද්ධ වෙනවා. මේ රටවල් වල පැමිණෙන උදවිය සම්බන්ධ. ඉතාම වැදගත්ම දේ තමයි ජනතාව මේ කටයුතු වලට සහයෝගය ලබා දෙන එක. මම හිතන්නේ අපි දන්න විදියට මෙහි යම්කී සත්‍යතාවයක් තියෙන්නට පුළුවන්. උෂ්ණත්වය වැඩි තැන් වල මේ විස බීජය අඩුවෙන් පැතිරීම සහ සීතල තත්ත්වයන් යටතේ වැඩියෙන් පැතිරීම කොහොම මොන විරෝධතාවය දැක්කුවත් ඉතාලියෙන් දකුණු කොරියාවෙන් එවැනි රටවල් වලින් එනවනම් එහෙන පිරිස දින 14 විනිරෝධායනයකට අපිට ලක් කරන්න සිද්ධ වෙනවාමයි මේ රටේ ජීවත් වෙන පුරවැසියන්ට ගේ සෞඛ්‍ය ආරක්ෂක තත්ත්වය වෙනුවෙන් දකුණු කොරියාව ඉතාලිය හා ඉරානයේ සිට මෙරටට පැමිණෙන පිරිස් නිරෝධායනය කිරීම ඊයේ සිට ආරම්භ කෙරුණා රටම මෙම වසංගතයට බිලිවීම වළක්වමින් අවධානමට පෙර සූදානම් වීමක් ලෙසයි එම වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්නේ සෞඛ්‍යංශ සමග එක්වෙමින් යුද හමුදාවේ පූර්ණ කැපවීමෙන් එම කටයුතු සිදු කෙරෙනවා එන කට්ටියට එන්න පයි කිව්වේ නෑනේ වැහුවේ නෑනේ සමහර රටවල් වගේ රටෙන් පිට වෙන්න දෙන්නේ නෑ නැත්නම් රටට ඇතුල් වෙන්න දෙන්නේ නෑ කියලා තත්ත්වයක් අපි ලංකාව ඇති කරේ නෑ මේක අපි මේ ගොඩාක් කාලයකට ඉස්සෙල්ලා ප්ලෑන් කරලා කරපු දෙයක් නෙමෙයි ඇත්තටම අපි පැය 48ක් වගේ කාලයක් ඇතුළත තමයි මේ කියන මධ්‍යස්ථාන දෙකට යන්න ඕන අඩුපාඩුකම් තිබ්බේ නැහැ කියන්න බෑ අපේම රටේ සමහර අයවලුන් කැමති වුන්නේ නෑ මේ 150 යන අතරේ අඩුම ගානේ ටොයිලට් එකකට යන්න ඕනේ මම වාහනේ නවත්තන්න ඕනේ කියලා තමයි කොහෙද මේවා නවත්තන්නේ කිසි කෙනෙක් මේකට කැමැත්තක් දක්වන්නේ 150ක් ඇවිල්ලා ටොයිලට්ස් වලට යනකොට අපි ඒ කට්ටිය දන්නේත් නෑ මේ දේවල් මේකේ මේ එයා කන්ඩිෂන් නැහැ අපි ෆෑන්ස් දාලා මේ Wi-Fi ෆැසිලිටිස් උත් ලබා දීලා තියෙනවා කැම බීම ගැන නම් ප්‍රශ්නයක් වෙන්න එපා අපි කැම බීම කට්ටිය බලා ගන්නවා උන්ට ලබා දී හැකි උපරිම කවුරු හරි පුද්ගලෙක් කියනවා නම් නෑ මේ කැම නෙමේ තව වර්ගයේ කැම ඕන නැහැ මම ඒකත් යුද හමුදාවෙන් අපි ලබා දෙන්න කටයුතු කරන්නම් සියලු දෙනාගේ ජීවිත රැකගැනීම සඳහා මෙවන් මෙහෙයුමක් ක්‍රියාත්මක කරන විට ඇතමුන් එය සරල ලෙස සැලකීම කනගාටුට කරුණක්. නිරෝධායන වැඩපිළිවෙල සඳහා ඇතමුන් කඳකාඩු හා මඩකලපුව මධ්‍යස්ථාන වෙත ගුවන්තුටුපලේ සිට රැගෙන යන අවස්ථාවේ තමන් ගමන් කළ බස් රථයෙන් බාහිර සමාජයට විවෘත වෙමින් ක්‍රියා කළ ආකාරය දැකගත හැකි වුණා.
එසේම ඇතෙමුන්ට අතරමඟදී වැසිකිලි කැසිකිලි යාම සඳහා ඉඩ ලබා දුන් විට විදේශයන්හි සිට පැමිණෙන ඇතෙමුන් ක්‍රියා කළ ආකාරයද බොහෝ දිනාගේ පිළිකුලට ලක්ව තිබෙනවා. තම ජීවිත අවධානමද නොතකා මෙම පිරිසට සැලකූ යුද හමුදාව හා සෞඛ්‍යංශවලට මෙවැනි චෝදනා එල්ල කිරීම සාධාරණද නැද්ද යන්න සිතා බැලිය යුතුයි. අපි මේ ක්‍රියාදාමයට අනුගත නොවුනොත් වෙන විපාක මොනවද කියන කාරණේදී වඩා අවධානය යොමු කරන්න ඕනේ ඒකෙන් රටේ ජනතාවට සිද්ධ වෙන සෞඛ්‍ය ආරක්ෂාව පිළිබඳ විපාක මොනවද. ඒකට අනුගත නොවන්නේ කනට දෙන දඬුවම අපි සලකා බලන්න ඕනේ ඒ අනුගත නොවීම හරහා එයා රටේ ජනතාවට දෙන දඬුවම මොකද්ද කියන එක. මඩකලපුව නිරෝධායන මධ්‍යස්ථානයේ රැගෙන යමින් සිටි විදේශයන්හි සිට මෙරටට පැමිණි පිරිසකින් දස දෙනෙකු හදිසි ඇතිවූ රෝගී තත්වයක් හේතුවින් දඹුල්ල මූලික රෝහලට ඇතුළත් කර තිබෙනවා. පසුව ඔවුන් මහනුවර ශික්ෂණ රෝහලට මාරු කර යවා ඇති අතර අනතුරුව නිරෝධායන කටයුතු සඳහා මඩකලපුව මධ්‍යස්ථානය වෙත යොමු කර ඇති බව අප වාර්තාකරු පවසනවා. මැද පෙරදිග ඇතුළු වෛරසය ප්‍රබල ලෙස පවතින රටවලට යාම තාවකාලිකව කල්තබර ලෙස ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යංශය විදේශ රැකියා ආයතන වලින් ඉල්ලා සිටිනවා. ඇතැම් රටවල් කොරෝනා වෛරසය පවතින රටවල සිට ඔවුන්ගේ මව් රටවලට පැමිණීමද අවහිර කර ඇති පරිසරයක ශ්‍රී ලංකා රජය හා අදාළ අංශ පවත්නා තත්ත්වය හමුවේ ක්‍රියා කරන ආකාරය ජාත්‍යන්තරයේ පවා ප්‍රසාදයට ලක් කර තිබෙනවා. කොරෝනා වෛරසයට මුහුණ දිය හැකි ඖෂධයක් ආයුර්වේදයේ තුල පවතින බව ආයුර්වේද වෛද්‍ය සුධර්මා කොඩිතුක්කු මහත්මිය පවසනවා. ශ්‍රී ලංකා චීන ජනමාධ්‍ය වේදිකේ සංසදය විසින් ආයුර්වේද විශේෂඥ වෛද්‍යවරුන් වන අපගෙන් කරන ලද ඉල්ලීමකට අනුව මම ඇතුළු වෛද්‍යවරු කිහිප දෙනෙක් මේ සඳහා ඖෂධ කිහිපයක් සොයාගෙන තියෙනවා. වෙනිවැල්කට රසකින්ද වදකහ යන සංයෝගය මේක කෂායයක් විදියට හෝ චූර්ණයක් විදියට නියමිත මාත්‍රාවෙන් දින 14ක කාලයක් තුළ ගැනීම තුළින් අපේ සහජ ප්‍රතිශක්තිකරණය තවදුරටත් වැඩි කිරීම තුළින් මේ කොරෝනා වෛරසයට එරෙහිව ශරීරය හදා ගන්න පුළුවන්. වසංගතයේ පාලනය සඳහා ඒ රටවල් තමන්ට ආවේනික ක්‍රමවේද භාවිත කරනවා. එහෙත් කොරෝනා වෛරසය දිනෙන් දිනම ලෝකයේ බිලි ගනිමින් පවතිනවා. රටවල් 120ක් පුරා මේ ව්‍යාප්තව පවතිනවා. වෛරසය හේතුවෙන් ජීවිත අහිමි වූ ගණන 4300ක්. 119389 දෙනෙකු වෛරසයට ගොදුරු වුණා. පසුගිය මාසයේ ඉතාලියේ තේගු නගරයෙන් වෛරසය යුරෝපය පුරා ව්‍යාප්ත වීම ආරම්භ වුණා. මෙවර විට එය යුරෝපය පුරාම පවතිනවා. ගෙවුණු පැය 24 ඇතුළත කොරෝනා රෝගීන් 10152 දෙනෙකු වාර්තා වෙනවා. ඒ අතරින් 633 දෙනෙක් මරණයට පත් වෙලා තියෙනවා. 1053ක් මේ වන විට සුවය ලබා තිබෙනවා. විශේෂයෙන්ම මේ වන විට ඉතාලියේ කොරෝනා ආසාදිතයන් ප්‍රමාණය ක්‍රමයෙන් අඩු වෙන තත්ත්වයක් පෙන්නුම් කරනවා. මොකද ගිය පැය 24 ඇතුළත කොරෝනා රෝගීන් 1792 දෙනෙක් වාර්තා වුණා. ඉතාලිය මේ වන විට ඔවුන්ගේ සෞඛ්‍ය සේවා පුළුල් කරලා තිබෙනවා. ඒ නිසා මේ 120,000ක් පමණ වන ශ්‍රී ලාංකිකයන් අනියත බියක් ඇති කරගත යුතු නැහැ. විශේෂයෙන්ම මේ වන විට ඉතාලිය සමග තියෙන සියලු ගුවන් ගමන් ඒ වගේම බොහොමයක් ගුවන් සේවා දැන් අත්හිටුවලා තිබෙනවා. ටෝකියෝ ඔලිම්පික් උළෙල තවත් වසර දෙකකින් ප්‍රමාද කිරීම සඳහා සාකච්ඡා මේ වන විට පැවැත්වෙනවා. වෛරසය හේතුවෙන් යුක්‍රේනයේ අගනුවර පාසල් හා විශ්වවිද්‍යාල සියල්ල වසා දමා තිබෙනවා. පැරගුවේ රාජ්‍යයේ පාසල් දින 15කට වසා දැමුණා. ඉන්දියා මියන්මාර් දේශ සීමාව වසා දමා ඇති අතර ඉන්දියාවෙන් ආසාදිතින් 50 දෙනෙකු හමු වුණා. දකුණු ආසියාවේ පළමු මරණය ඉන්දුනීසියාවෙන් අද වාර්තා වුණා. වීඩියෝ තාක්ෂණය හරහා ආසාදිතින්ට ප්‍රතිකාර කිරීමේ ක්‍රමවේදයක් ඔස්ට්‍රේලියාව හඳුන්වා දී තිබෙනවා. ඇමරිකාව පනවා ඇති සම්බන්ධක හමුවේ වෛරසයට ප්‍රතිකාර කිරීම සඳහා ඉරානයේ ප්‍රබල ලෙස ඖෂධ හා සෞඛ්‍ය උපකරණවල හිගයක් පවතින බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. බ්‍රිතාන්‍ය සෞඛ්‍ය අමාත්‍යවරයාට හා ප්‍රංශය සංස්කෘතික අමාත්‍යවරයාටද වෛරසය ආසාදනය වී ඇති බවටයි නවතම වාර්තා පෙන්වා දෙන්නේ. ප්‍රංශයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 5 දෙනෙකුට මීට පෙර කොරෝනා වැළඳී ඇති බව වාර්තා වුණා. බිය වීමට නොව අවධානයෙන් සිටීම පිණි. වෛරස් රෝග හඳුනා ගැනීමේ යන්ත්‍රයක් සෞඛ්‍ය අමාත්‍යාංශයට පරිත්‍යාග කිරීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පියවර ගත්තා. COVID-19 ඇතුළු වෛරස් හඳුනා ගැනීමේ යන්ත්‍රය අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මියට භාර දීම සිදු කෙරුණේ විජේරාම නිල නිවසේදී. ඇමරිකා ඩොලර් 30,000ක වටිනාකමකින් යුක්ත කොරියාවේ නිෂ්පාදිත මෙම යන්ත්‍රය අග්‍රාමාත්‍යවරයාට ලැබුණු පෞද්ගලික පරිත්‍යාගයක්. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාද මෙම අවස්ථාවට සහභාගී වුණා.
ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ යටතේ මහ මැතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකින් හා සිසු පක්ෂ නායකින් නාම යෝජනා පත්‍රවලට අද අත්සන් තැබුවා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් උයි එම කටයුතු සිදු කෙරුණේ නාම යෝජනා පත්‍රවලට අත්සන් තැබීම අද පෙරවරුවේ සුභ මොහොතින් සිදු කෙරුණේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ විජේරාම මාවතේ පිහිටි නිල නිවසේදී බෙල්ලන්විල රජමහා විහාරාධිපති මහාචාර්ය පූජ්‍ය බෙල්ලන්විල ධම්මරතන පූජ්‍ය මුරුත්තිට්ටුවේ ආනන්දයන් ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයේ සෙත්පිරිත් සජ්ජායනා මතෙහි නාම යෝජනා වලට අත්සන් තැබීම සිදු කෙරුණේ අපිට හොඳ ශක්තිමත් ප්‍රතිපත්ති ගන්න ජනාධිපතිතුමෙක් ලැබුණා ඒ මහින්ද රාජපක්ෂ අගමැතිතුමා ඔබ හැමදෙනාගේ දැඩි ව්‍යායාම නිසා මාංශය නිසා නම් ප්‍රශ්නේ ඉවර නැහැ අපේ රට ප්‍රපාතයකට ඇද දාන්න අස්ථාවර කරන්න ජාත්‍යන්තරයේ විශාල පිරිසක් බලාගෙන ඉතින් ඒ තත්ත්වයෙන් අපි රට ආරක්ෂා කරගෙන රට ඉදිරියට ගෙනියන්න ඕනේ නම් අපිට ශක්තිමත් නායකත්වයේ ඒ විදිහටම තහවුරු කරගෙන අපි ඉදිරියට යන්න ඕනේ පළමුව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කුරුණෑගල දිස්ත්‍රික් නාම යෝජනා පත්‍රයට අත්සන් තැබුවා ඉන් අනතුරුවයි සෙසු දිස්ත්‍රික් අපේක්ෂකකින් නාම යෝජනා පත්‍රවලට අත්සන් තැබුවේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ඇතුළු මෙති ඇමතිවරුන් මෙම අවස්ථාවට එක්ව සිටියා. හොඳ එක් එක් දිස්ත්‍රික්ක වල ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්න නායකයෝ පොජන පෙරමුණේ ඉන්න නායකයෝ එක්ක සාකච්ඡා කරලා තීන්දුව తీන අරගෙන තියෙනවා. ඒ ඒ දිස්ත්‍රික්ක වල ඒ අයට අවශ්‍ය විදිහට නාම යෝජනා ලබා දීලා තියෙනවා. ඉතින් දැන් හම්බන්ත දිස්ත්‍රික් ගත්තොත් මහින්ද මුරමුතුමාට නාම යෝජනා ලබා දීලා තියෙනවා. ඒ කිසිම ගැටලුවක් නැහැ. ඊට අපි යන්නේ පොහොට්ටුවේ චන්දකොඩේ වැඩි කරගන්න මිසක් පුද්ගලයන්ගේ මනාප කොටේ වැඩි කරගන්න නෙවෙයි. නේද හොඳයි. මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යතුමා ඇතුළු දිස්ත්‍රික් කණ්ඩායම නාම යෝජනා අත්සන් කරා. ඉතින් අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් කණ්ඩායම අත්සන් කරා. සියලු පක්ෂ නියෝජනය වෙන්න සංකිරීමක් සිද්ධ වුණා. ඒක හොඳ තත්ත්වයක්. අපි අභ්‍යන්තර ගැටලුවක් ජනාධිපතිතුමාගේ ශක්තිය දුර්වල කරන්න කිසිත් අපේ බලාපොරොත්තුවක් නැහැ. අපිට ජනාධිපතිතුමත් අගමැතිතුමත් ගැන ලොකු විශ්වාසයක් තියෙනවා. තුනෙන් දෙකක බලයක් කෝටාභය රාජපක්ෂ මැතිතුමාට ලබා දීමට අපි සියලු දෙනාම එක්සත්ව එක්සිත්ව කටයුතු කරනවා. ඒ සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ලැබෙන්න තියෙන පූර්ණ දායකත්වය අපි ලබා දෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ලබා ගන්නා වූ ජයග්‍රහණය තමයි මැතිවරණ ඉතිහාසයට එකතු වෙන්නේ සමානුපාතික මැතිවරණ ක්‍රමයේ යටතේ එතෙක් මෙතෙක් ලද දැවැන්තම ජයග්‍රහණය විදිහට වාර්තා වෙනවා. ඒක ඉස්තරයි. වෙනත් කිසිදු පක්ෂයක හෝ සංධානයක සමාජිකත්වයේ ගන්නන් ඒ මොහොතේම එක්සත් ජාතික පක්ෂයෙන් ඉවත් කරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී වජිර අබේවර්ධන මහතා පවසනවා. අලියා ලකුණෙන් දිස්ත්‍රික් 22ටම එක්සත් ජාතික පක්ෂය තරඟ කරන බවයි සිරිකොත පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවේදී ඒ මහතා ප්‍රකාශ කළේ. එහෙත් සමගී ජනබලවේගය අද මාධ්‍ය හමුවක් පවත්වමින් කියා සිටියේ සජිත් ප්‍රේමදාස මහතාගේ නායකත්වයෙන් ඔවුන්ද සියලු දිස්ත්‍රික් සඳහා මැතිවරණයට ඉදිරිපත් වන බවයි. මාධ්‍යවේදීව අපි හැමදාම ඇහුවේ ඔබතුමන්ලාගේ පක්ෂ ලාංඡනය කෝ කියලා. දැන් කොහොමද ඉදිරි කටයුතු කරන්නේ? අපේ බ්‍රෑන්ඩ් එක සජිත් ප්‍රේමදාස. අපි බොහෝ උත්සාහ කරා එකතු කරගෙන ඉස්සරහට අරගෙන යන්නේ. නමුත් විකල්පයකට අපිට ඉතුරු වෙලා තියෙන්නේ මෙච්චරයි. සජාතිය පක්ෂයේ ප්‍රබලයෝ ටිකක් අලියා ලාංඡනයනුත් ඉල්ලනවා. ඔබතුමන්ලා වැඩි පිරිසක් මේ ලාංඡනයෙන් ඉල්ලනවා. එතකොට මේකේ පොඩි බෙදීමක් සිද්ධ වෙලා තමයි මේ දෙපැත්තින් ඡන්දය ඉල්ලන්නේ. ඔව් ඉතින් පොඩි බෙදීමක් සිද්ධ වෙයි අවසානයේදී නොමිනේෂන් එක අත්සන් කරන දවසට ඔක්කොම එකට ආවේ නැත්තම්. ඒක හිතට මහා විශාල ප්‍රීතියක් ගෙන දෙන දෙයක් නෙමෙයි. අපි තමයි එක්සත් ජාතික පක්ෂය. ඒ කියන්නේ ඔබතුමා ඒ කලකිරීම දැන් හරි නැහැ මෙහෙමයි කලකිරීම හරි කියන්නේ අපි ඉදිරිපත් වෙලා තියෙන මොකක් හරි වැඩක් කරන්න. දැන් මේ රටේ මිනිස්සු සූදානම් වෙලා ඉන්නවා ටෙලිෆෝන් එකෙන් නෙමෙයි ටෙලිෆෝන් වයර් එකකින් ඉල්ලුවත් සජිත් ප්‍රේමදාස මේ රටේ අග්‍රාමාත්‍ය ධූරයට පත් කරනවා කියන තැනට තවමත් අවස්ථාව තියෙනවා අලිය ගාවට එන්න කියලා අපේ හිටපු ඇමතිවරයෙක් කියනවා. මැත දොඩවන්න එපා. ඔබතුමාලා මේ වෙනකොට දේශපාලන අවලංගු කාසි බවට පත් වෙලා තියෙනවා. ඔය ගොඩට රින් ගන්න නැවත ඔය කරේ නගින්න මේ එක්සත් ජාතික පාක්ෂික සූදානම් නැහැ. දැන් හිට නාම යෝජනා බාර දෙන දවස. ඔව්. ඔබතුමාලාගේ ඒක සූදානම් කොහොමද? අපේ සූදානම ඉතාමත් ඉහළ ඊයේ දක්ෂ විශාල පිරිසක් අපේ නාම යෝජනා මණ්ඩලයට ඊය ආව මම උදේ එතෙන්ට ගියා. වජිර අබේවර්ධන ඔබතුමා කියනවා මේ දැන් එක්සත් ජාතික පාක්ෂික කියන අම්බලමක් නෙමේ මේ එක දැන් තැන් වල කියලා නවතින්නේ නැහැ මෙතනට තමයි හැමෝම එකතු වෙන්න ඕනේ කියන. ඒක අම්බලමක් කරේ කවුද කියන එක අපි අහනවා වජිර අපේ ගුණවදන ඇමතුමාගේ අපිට දත්තාව දිගින් දිගටම කිව්වේ විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ නායකත්වය වෙනස් කරන්න රනිල් වික්‍රමසිංහ මහත්තයා ඉවත් කරන්න කියන චෝදනාව තමයි අපිට කරේ.
එවැගේම එතුමා ගිය සැරේ මම අගමැතිවරයා වෙනා කියලා කරපු ප්‍රකාශය විශාල ලෙස අපේ පරාජයට හේතු වුණා. ඉතින් එතුමාට විශ්‍රාම දෙන්න මේ මැතිවරණය හොඳම අවස්ථාව. අපි දැන් ඊයේ සුජීව සේනසිංහ හිටපු අමාත්‍යවරයා කියනවා පක්ෂයේ නායකතුමාටයි පක්ෂයේ මහලේකම්තුමාටයි එන්න දොර ඇරලා තින්නේ. සුජීව සේනසිංහ මහත්තයලා බොරදියේ මාළු බාන්න අද තත්ත්වෙට පත් වෙලා තියෙනවා. එතුමා කඩුවෙල ආසනේ මේ වෙනකොට නව පාරක් පරාජය වෙච්ච කෙනෙක්. එක්සත් ජාතික පක්ෂයෙන් දේශපාලනට ඇවිල්ලා අද පක්ෂේ තුට්ටු දෙකට දාලා කතා කරන්න එපා. අපි එක්සත් ජාතික පක්ෂය හැටියට අපිට වෙනත් දේශපාලන පක්ෂයක් හදන්න අපේ සමාජිකයන්ට බලයක් නැහැ. එක්සත් ජාතික පක්ෂය සමාජිකයන්ට මතයක් ඇතුල් කිරීමට උත්සාහ කරනවා. කෘත්‍යාධිකාරී මණ්ඩලෙ මේ සියල්ලට අවසර දුන්නා. ඒ සම්පූර්ණ අසත්‍යයක්. අපි ලබා දීලා තිබුණා සඳහන් ලියවිල්ලක් හදලා අපේ කෘත්‍යාධිකාරී මණ්ඩලෙට ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ ලියවිල්ල අද දක්වා ඉදිරිපත් කළා නෑ. එතකොට යම් පිරිසක් ගමන් කරනවා නම් ඒ ගමන් කරන සියලු දෙනාගෙම එක්සත් ජාතික පක්ෂයේ සංවිධායකයන් එක්සත් ජාතික පක්ෂයේ නිලතල තනතුරු ඒ මොහොතේ සිට අහෝසි වෙනවා. මේ දක්වා පක්ෂේ නායකතුමාගේ උපදෙස් තිබුණේ ගැටෙන්න එපා. හැබැයි යම් පිරිසක් ඒ දුර්වලකමක් හැටියට තීරුම් අරගෙන ක්‍රියා කරොත් ඒ පාලනය කිරීම සඳහා එක්සත් ජාතික පක්ෂය නියත වශයෙන්ම ක්‍රියා කරන බව මේ වෙලාවේ සමස්ත පාක්ෂිකයන්ට සිහිපත් කරන්න කැමැති. සමස්ත රටේ යමක් තමක් තීරණ සහ යමක් තමක් නොතීරණ සියලු දෙනා විනයගරුක නොවන දේශපාලන පක්ෂයකට ඡන්දය භාවිතා නොකළ යුතුයි. මන්ත්‍රීවරු 15ක් 20ක් කඩිමුඩියේ මේ පක්ෂය කඩාගෙන ගිහිල්ලා වෙනත් දේශපාලන පක්ෂයක් නිර්මාණය කරනවා. මතක තබා ගත යුතුයි සියලු දෙනා වෛරයෙන් ක්‍රෝධයෙන් ආරම්භ කරපු ව්‍යාපාරයක් නිසා ඒ ව්‍යාපාරය පරලෝසපත් වූ බව සිහි තබා ගත යුතුයි. මේ අතර ඉදිරි මහමැතිවරණය පිළිබඳ මැතිවරණ කොමිසමේ සාමාජිකින් හා පක්ෂ නියෝජිතින් අතර සාකච්ඡාවක් අද පස්වරුවේ පැවැතුණා. ඒ රාජගිරිය පිහිටි මැතිවරණ මහලේකම් කාර්යාලයේදී. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ නියෝජනය කරමින් එහි ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ හා නීතිඥ සාගර කාර්යසම් යන මහත්තරුන් ඊටෙක්ව සිටියා. සෙසු පක්ෂ නියෝජිතයන්ද මෙහිදී අදහස් පළ කළා. සාකච්ඡාවට ගණනාවක් පැවැත්වෙන ලැබුවා. නමුත් මේ වෙනකන් සාර්ථක වෙලා නැහැ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා එක්සත් ජාතික පක්ෂය අලියා දකුණෙන් තරඟ කරන්න. මම හිතන්නේ සමගි පෙරමුණේ නායකයන්ට ඒ අවශ්‍යතාවය තිබුණේ නැහැ. මම දැක්ක ඊයේ පෙරදා මාධ්‍යවල තියෙනවා එක්සත් ජාතික පක්ෂයෙන් චන්දිල්ලේ නායකට ආවොත් පහර දෙන්න කියලා. මෙවැනි තැනකට වැඩලා තියෙනවා නම් මේ පක්ෂයේ දේශපාලඥ විදියටත් අපිට ඒකට ඉඩ දෙන්න පුළුවන් කමක් නැහැ. තපල් ඡන්දය විශේෂයෙන්ම 7 සිට 9 දක්වා අප්‍රේල් මාසේ දෙනවා කියලා. මගේ ජන බල වේගයෙන් චන්දිල්ල අප්‍රේල් 26 වෙනිදා නෝ මේ රටේ රජයේ පිහිටවනවා. එතකොට දුරකතනේ කන්ෆර්ම්ද? දුරකතනේ චන්දිල්ලන්නේ. එතකොට මැතිවර කොමසාරතුමා ඒක පිළිගන්නවද? අපේ තිබ්බ ලකුණ තමයි දුරකතනේ. දැන් ඒ ලකුණ කාගෙන් හරි ඔබතුමාලා හොරකම් කරලා තියෙනවා කියලා චෝදනාවක් කියලා? මේ ලකුණ හැමදාම දිගටම අපි ළඟ තිබ්බ එක. සහයෝගය දෙන UMP එකටද සමගි ජනතාවද මේක? නෑ කාටවත් සහය දෙන්නේ නෑ. අපි නිතරම ඉඩපු ස්ථාවරයෙන් තමයි ඉන්නේ. නෑ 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 කවුරුත් ආරාධනා කරන්නේ නෑ. අද තමයි මැතිවරණ කොමසාරිස්තුමා අපි ලාංඡනය පිළිගත්තේ මාලිමාව ලාංඡනය. ඒ නිසා අපි ඉදිරියේ පාර්ලිමේන්තු මැතිවරණයට ජාතික ජනබල වේගයේ විදියට මාලිමාවෙන් තරඟ වදිනවා. ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු පක්ෂ ගණනාවක් මාලිමාව යටතේ තරඟ වදිනවා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ පළමු වසරේ සිසුවෙකුගේ හිසට ටයරයක් බැදී බරපතල තුවාල සිදු වූ සිද්ධිය සම්බන්ධයෙන් විශ්වවිද්‍යාල සිසුන් 5 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ පීඨයේ නවක සිසුවෙකු වූ පසිඳු හිරුෂාන් මෙම අනතුරින් බරපතල තුවාල ලැබුවා. ඔහු මේ වන විට ජාතික රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලැබමින් සිටිනවා. සිද්ධිය සම්බන්ධයෙන් එම විශ්වවිද්‍යාලයේ කළමනාකරණ පීඨයේ අවසන් වසරේ සිසුන් 5 දෙනෙකු අත්අඩංගුවටගත් බව මෙරිහාන පොලිසිය සඳහන් කළා. මේ අතර ටයරය තල්ලු කළ බව කියන සිසුවාද සිටින බවයි පොලිසිය වැඩිදුරටත් පවසන්නේ. ජාතික රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලැබමින් සිටින මිනුවන්ගොඩ දෙවලුපල පදිංචි පසිඳු හිරුෂාන්ගේ තත්වය ඊයේ දිනේ යහපත් අතට හැරිමින් තිබුණද අද එම තත්වය යලි අයහපත් අතට හැරී තිබෙනවා. ඔහු තවදුරටත් දැඩි සත්කාර ඒකකයේ විශේෂ ප්‍රතිකාර සඳහා යොමු කර තිබෙන බවයි ජාතික රෝහලේ නිලධාරීන් සඳහන් කළේ. හිටපු මුදල් අමාත්‍ය රවි කරුණානායක මහතා ඇතුළු 4 දෙනෙකු ගොනු කළ රීට් පෙත්සම් වැඩිදුර සලකා බැලීම හෙට දිනේ දක්වා කල් තැබීමට අභියාචනාධිකරණය අද තීරණය කළා. මහබැංකු බැඳුම්කර සිද්ධිය සම්බන්ධයෙන් රවි කරුණානායක මහතා ඇතුළු 10 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට කොටුව මහේස්ත්‍රාත් අධිකරණය පසුගිය 6 වනදා වරෙන්තුවක් නිකුත් කළා. ඒ අනුවයි අත්අඩංගුවට ගැනීම වලක්වාලන ලෙස ඉල්ලමින් මෙම රිට් පෙත්සම ගොනු කර තිබෙන්නේ. එහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් මිලින්ද ගුණතිලක මහතා
වගඋත්තරකරුවන්ට නොතීසි නිකුත් නොකරන ලෙසට ඉල්ලා සිටීමින් මෙම පෙත්සම පවත්වාගෙන යාමට නොහැකි වන බව කියා සිටියා. ඒ අනුව පෙත්සම් මුල් අවස්ථාවේදීම ප්‍රතික්ෂේප කරන ලෙසටද ඉල්ලීමක් කළා. පෙත්සම් විභාගය සිදුවන්නේ AHMD නවාස් මහතාගේ සභාපතිත්වයෙන් යුත් ශිරාන් ගුණරත්න, සෝපිත රාජකරුණායන, ත්‍රිපුත්ගල විනිසුරු මඩුල්ල හමුවේ. එමෙන්ම සැකකාර රවි කරුණානායක මහතා ඇතුළු සැකකරුවන් වෙත වරෙන්තු නිකුත් කිරීමේදී කොළඹ කොටුව මහේස්ත්‍රාත් රංගදිසානායක මහතා පක්ෂපාතීව කටයුතු කර ඇති බවට පෙත්සම් කරුවන්ගේ නීතිඥවරුන් අධිකරණයට දැනුම් දුන්නා. 2018 වසරේදී බැඳුම් කර වංචාවට අදාළ නඩු කටයුතු වලින් රංගදිසානායක මහතා ඉවත් වී ඇත්තේ ඔහුගේ බිරිඳ මහබැංකුවේ සේවය කරන බව පවසමින්. එහෙත් මේ අවස්ථාවේ මහේස්ත්‍රාත්වරයා ඒහා සමාන බැඳුම් කර වංචාවට අදාළ නඩුවක් සම්බන්ධයෙන් වරෙන්තු නිකුත් කිරීම ගැටලු සහගත බවට පෙත්සම් කරුවන්ගේ නීතිඥවරුන් පවසා සිටියා. යනුවර පෙත්සම සලකා බැලීම සඳහා අභිහාචනාධිකරණය ත්‍රිපුත්ගල විනිසුරු මඩුල්ලක් අදපත් කළා. මේ අතර අද පැවති මාධ්‍ය හමු කිහිපයකදීද රවි කරුණානායක මහතා අත්අඩංගුවට ගැනීමට නොහැකි වීම සම්බන්ධයෙන් අදහස් පළ වුණා. මහබැංකු මංකොල්ලේ පිළිබඳ මහමුලකරු රනිල් වික්‍රමසිංහ මහත්මයා. නමුත් තවමත් රනිල් වික්‍රමසිංහ මහතාට එරෙහිව කිසිදු නීතිමය ක්‍රියාමාර්ගයක් අරගෙන නැහැ. රවි කරුණානායක වගේ සද්දන්ත පුද්ගලයෙක්වත් හොයාගන්න බැරි නම් ඒ ආරක්ෂක අංශවලට කොහොමද සාමාන්‍ය ජනතාවගේ ආරක්ෂාව සපයන්නේ? ඉතින් මේවා දේශපාලන ගේම්. පොලිසියත් රවි කරුණානායක මහත්තයාගේ නිවසට ගිහිල්ලා විනාඩි 30කට වැඩි ප්‍රමාණයක් ඒ නිවසේ රවි කරුණානායක මහත්තයාව හොයනවා. ඒකාතකින් අපට හිතෙනවා මේ රවි කරුණානායක මහත්තයා මැස්සෙක්ද කියලා. අද උසාවි නියෝගය පිටුපාල හැංගිලා ඉන්නේ රවි කරුණානායක. හැබැයි 103 ජනතාවගේ විමුක්ති පෙරමුණ චෝදනා කරන්නේ ආණ්ඩුවට. ඒක තමයි ජනතා විමුක්ති පෙරමුණ රවි කරුණානායක වෙනුවෙන් ඉටු කරන ඩෝබිගේ භූමිකාව. මේ බැඳුම් කරේ සම්බන්ධයෙන් සියලු දේවල් යට ගහලා තියෙනවා. දැන් ඒක කර්ලියට එන්නේ නැහැ නේ කියලා. දැන් ඇවිල්ලා තියෙනවානේ. අයි එහෙමනම් රවි කරුණානායක මන්ත්‍රීතුමා හැංගිලා ඉන්නේ. එතුමා හැංගිලා නැහැ. එතුමා මම දන්නේ නීතිඥ මාර්ගයෙන් පෙනී ඉන්නවනේ. මම කියන්නේ මේ එක පුද්ගලයෙක්ට විතරක් මේක තල්ලු කරලා දාන්න එපා. ඔබතුමා රවි කරුණානායක මන්ත්‍රීතුමාව පොඩ්ඩක් ගලවන්න හදනවයි කියලා තේරෙන්නේ. එතුමා වරදක් කරලම නැද්ද? දේශපාලන දඩේ මන්නේ මෙතන තියෙන්නේ. සිංහල අවුරුද්දට ඉස්සෙල්ලා හැංගුණු අමුත් එක්ක ඇවිල්ලා ඉන්නෝ. ඒ තමයි රවි කරුණානායක. ඉන්න තැන හොයලා දුන්නොත් රවි කරුණානායක මහත්තයව තෑග්ගක් දිනා ගන්න පුළුවන් සිංහල අවුරුද්දට ඉස්සෙල්ලා. අපි දැන්නේ කොහෙන් මතුවේයිද කියලා. හුඟක් අය නම් මතුනේ රෝහල් වලින්. www.ipnnews.lk